අද අපි ඉගෙන ගමු ඔයාලා චැනල් සෙන්ටර් එකකට ගියාම පටලව ගන්න දොස්තරලගේ නම් 10ක තේරුම්. Cardiologist. කාඩියොලොජිස්ට් කියන්නේ හෘද රෝග විශේෂඥ වෛද්‍යවරයා. ඒ කියන්නේ පපුවේ අමාරු වලට පපුව රිදෙනකොට බලන්නේ මේ දොස්තර. Dermatologist. ඒ කියන්නේ සමේ රෝග හෝ හමේ ප්‍රශ්න තියෙනවා නම් යන්න ඕන මේ දොස්තර ගාවට. Pediatrician. පීඩියට්‍රිෂියන් කියන්නේ පොඩි ළමයිගේ ලෙඩ රෝග බලන ළමා රෝග විශේෂඥ වෛද්‍යවරයාට. Gynecologist. ගයිනකොලොජිස්ට් කියන්නේ කාන්තා රෝග සහ ප්‍රසව වේදනය පිළිබඳ විශේෂඥ වෛද්‍යවරයාට. Neurologist. නියුරොලොජිස්ට් කියන්නේ ඔළුවේ කැක්කුම හෝ ස්නායු සම්බන්ධ ලෙඩවලට බලන විශේෂඥ වෛද්‍යවරයා. Ophthalmologist. ඒ කියන්නේ ඇස් පෙනීමේ දුර්වලතා සහ ඇස් රෝගවලට ප්‍රතිකාර කරන වෛද්‍යවරයා. Orthopedic surgeon. අස්ථි බිඳීම් හරි සන්ධි අමාරු වලට හරි බලන විශේෂඥ වෛද්‍යවරයාට තමයි අපි ඕතෝපීඩික් සර්ජන් කියලා කියන්නේ. ENT specialist. ඒ කියන්නේ උගුර, කන, නාසය කියන තුනටම බලන දොස්තර මහත්තයා. Psychiatrist. ඒ කියන්නේ මානසික සෞඛ්‍ය සහ මනෝවෛද්‍ය ප්‍රතිකාර කරන විශේෂඥ වෛද්‍යවරයා. Oncologist. ඔන්කොලොජිස්ට් කියලා කියන්නේ පිළිකා රෝග පිළිබඳ විශේෂඥ වෛද්‍යවරයා.